සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධානුස්සති මෙත්තාච අසුභං මරණස්සති ඉතිමා චතුරාර්යකා භික්ඛු භාවේය සීලවාති විහාරස්ථානයේ වැඩ වාසය කරන වන්දනීය පූජනීය නායක මාහිමිපාණන් වහන්සේ ඇතුළු විහාරවාසී ලංකාවාසී ලෝකවාසී පින්නන්ත මහා සංඝරත්නයන් අවසරයි අද දවසේ නන්දා පියසීලී මහත්මිය ගල්කන්ද හෙට්ටි පොළ ප්‍රදේශයේ ඉඳලා මේ බුද්ධ ශාසනය තුලදීම නිවන් දැකීමේ අරමුණ පෙරදරි කරගෙන තමන්ගේ පවුලේ දුවදරුවන්ට සිත ශාන්තිය ලබා දීම අරමුණු කරගෙන හැමදෙනාටම යහපත කිරීමේ හැඟීම අරමුණු කරගෙන තමයි ධර්ම දේශනාව සඳහා දායකත්වයේ දරන්නේ මේ වෙලාවේ බණහන ලක්ෂ සංඛ්‍යාත පිරිසකට ධර්ම ශ්‍රවණ කුසලය ලබා දීම සඳහා. එතකොට අද අපි පින්වත්තුන්ට දේශනා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ ජීවිතවල හැඟීම් පාලනය කියන එක සිද්ධ වෙන්න ඕනේ. අපේ ජීවිතවල හැඟීම් පාලනය කියන එක සිද්ධ වෙන්න ඕනේ. මොනවද හැඟීම්? කුසල හැඟීම් සහ අකුසල හැඟීම්. කෙනෙකුට හිතෙන්න පුළුවන් අකුසල හැඟීම් පාලනය නම් අවශ්‍යයි. කුසල හැඟීම් පාලනය නේද? කෙනෙකුට එහෙම හිතෙන්න පුළුවන්. අපිට ඉදිරියේදී දැනගන්න පුළුවන් මොකද්ද කුසල හැඟීම් පාලනය කරනවා කියලා කියන්නේ කියලා. අපි එක එක්කෙනාට ලැබිලා තියෙන්නේ එක එක විදිහේ හිත්. 10 දෙනෙක් ගත්තොත් 10 දෙනා කැමති දේවල් වල වෙනස්කම් තියෙනවා. 10 දෙනා අකමැති දේවල් වලත් වෙනස්කම් තියෙනවා. ඒ 10 දෙනාට ජීවිතේ දුක් කරදර එනකොට ඇති වෙන ශෝකයේ අඩු වැඩිකම් තියෙනවා. දැන් පවුලක 10 දෙනෙක් ඉන්නවා කියමු. ප්‍රශ්නයක් වුණාට පස්සේ 10 දෙනාට මේක සමාන දුක උපදින්නේ නැහැ. සමහර අයට ගොඩක් දුක් ඇති වෙනවා. සමහර අයට ටිකක් දුක් ඇති වෙනවා. සමහර අයට ඇඬෙන්නෙම නැහැ. ඒ වගේ 10 දෙනෙක් ගත්තොත් එයාලට තරහ යන ස්වභාවය නේද? 10 දෙනෙක් ගත්තට පස්සේ 10 දෙනාටම අපි හිතමු ඇවිල්ලා එක්කෙනෙක් විසම වචන වලින් බැනගෙන යනවා. 10 දෙනාට මේක සමානවම තරහ යනවද? නෑ. සමහර අයට ගහන්න තරම් හිතෙනවා. සමහර අයට බනින්න හිතෙනවා. සමහර අය ඇතුලින් බැන ඉන්නවා. සමහර අය එහෙමත් නැතුව ඉන්නවා. එහෙම වෙන්නේ ඇයි අපට? පවුලක් ගත්තට පස්සේ පිරිසක් ගත්තට පස්සේ ඇයි මේ එක එක අදහස්? ඇයි මේ එක එක විදිහේ මනෝභාවයන්? ඒ කෙනා හදාගත්ත හිතක් දෙක. එතන යාට හැදිච්ච හිතද? එයාලා හදාගත්තා. එහෙනම් ඉතින් යාට තිබ්බනේ හොඳ හිතක් හදාගන්න. තරහ යන්නේ නැති හිතක්, දුක උපදින්නේ නැති හිතක් නේද? දැන් අපේ අම්මලා තාත්තලා කියනවා නම් මේ අපේ හිත අපි හදාගත්ත කියලා මං කියනවා එන හදාගන්න තරහ යන්නේ නැති විදියට. එහෙම පුළුවන්ද? එහෙම බෑනේ. නේද? එතකොට අපිට මේ ලැබිලා තියෙන්නේ හැදිච්ච හිතක්. ඉබේ නෙවෙයි. අතීතයේ අපේ අතීත කර්ම ස්වභාවයට අනුකූලව අතීත අවිද්‍යාව තණ්හා කර්ම කියන ස්වභාවයන්ට අනුකූලව එක එක්කෙනාට ලැබිලා තියෙන හිත්වල විවිධත්වයක්. දැන් අපි මේක හරියට තේරුම් ගත්තොත් අපිට ලොකු සහනයක් එනවා. දැන් අපි හිතමු හැමතිස්සෙම බනින කෙනෙක් ඉන්නවා කියලා.
හරියට කේන්ති යනවා. එයාට නිතරම කේන්ති යනවා. පොඩ්ඩ මෙහෙ යනකොට බයිනවා. එතකොට අපි හිතුවොත් අපිට හිතුනොත් මෙයාට උප්පත්තියෙන්ම ලැබිලා තියෙන්නේ නිරන්තරයෙන් තරහ යන ස්වභාවයේ හිතක් කියලා. එයාගෙන පොඩි අනුකම්පාවක් උපදිනවද නැද්ද? දැන් අපිට එහෙම හිතෙන්නේ නැතුණාට පස්සේ අපිට අර පුද්ගලයාත් එක්ක දැටි හැඟීම් වෙනවා. නේද? එතකොට අපිට ඒ වගේ දැන් අපේ ජීවිතවල පවා එහෙම ඉන්නවා. ඉතින් නිරන්තර කේන්ති යන ඇනුම්පද කියනවා, බයිනවා. ඒ කියන්නේ යාළ ඉදිරි අපි යාළට තරහ නොවන විදිහට ඉන්න ඕන. එහෙම නැද්ද? සමහර අය හමුවේ අපි ඉන්න ඕනේ, සමහර අය ඇසුරු කරන්න ඕනේ එයාලට කේන්ති නොවන විදිහට. එයාලට ඕන විදිහට ජීවත් වෙනවා. හැබැයි අපි ඉන්න ඕනේ එයාලා අවුස්සන්න නැතුව. එයාට කේන්ති යන්නේ නැති විදිහට. මුතුම සාධාරණයක් නේද? එයාලා කියන මේ මට ඉතින් කොහොමද ඉතින් තරහ යනෝනේ නේද? ඒක යා සාධාරණයක් කරගෙන, සාධාරණීයකරණයක් කරගෙන මට ඉතින් කොහොමද තරහ යනෝනේ? ඔහොයිලා ඉතින් අහන් ඉන්න. ඒ වගේ නේද? එතකොට අන්න ඒ වගේ මේ ලෝකේ ඒ එක එක්කෙනාට කර්මාණු රූපව ලැබිලා තියෙන්නේ එක එක ස්වභාවයේ මනෝභාවයන්. ඊළඟට Tamanට ලැබිලා තියෙන්නේත් කර්මාණු රූපව යම්කිසි මනෝභාවයක්. එතකොට ඔය ලැබිලා තියෙන හිතෙහි හේතුඵල ධහමකට අනුකූලව ලැබිලා තියෙන හිතෙහි අකුසල හැඟීම් හටගන්න ස්වභාවයක් තියෙනව නම්, ඇලීම් හටගන්න ස්වභාවයක් තියෙනව නම්, ගැටීම් හටගන්න ස්වභාවයක් තියෙනව නම්, පාලනයකින් තොරව ඇලීම් වැඩි වෙනව නම්, ඒ හොඳට හිතට ගන්න ඕන කාරණා. තමට දැනෙනව නම් පාලනය කරගන්න බැරි විදියට ප්‍රියවනාප රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ විසේ ඇලීම්, දරුවෝ විශේෂෙහි, මුණුබුරු මිනිබිරියන් විශේෂෙහි, අම්මා තාත්තා විශේෂෙහි, ස්වාමියා භාර්යාව විශේෂෙහි, එක එක අය විශේෂෙහි සීමා රහිතව පාලනය කරගන්න බැරි විදියට ඇලීම නැවත නැවත හැදෙනව නම්, නැවත නැවත හැදෙනව නම්, නැවත නැවත හැදෙනව නම් ඒ ඇලීම අපි පාලනය කරන්න ඕනේ. නැත්නම් අමාරු වෙටෙනවා. දැන් අද අමාරුයි වැටලා ඉන්නේ අතීත ඇලීම් හින්දාද නැද්ද? අන්න අතීත ඇලීම් හට ගන්නකොට අපි ඒක පාලනය කරන්න ගියේ නෑ. ඒ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ සහ අනිත් අයගෙන් ලැබිච්ච ආදරයන් වගේ දේවල් අරමුණු වෙවි නැවත නැවත ඇලි හොඳයි කිය අතීතයේදී ඒ ඇලීම පාලනය නොකර වාසය කිරීමේ ආදීනවය දැන් අපි භුක්ති විඳිනවා. එතකොට අපේ ජීවිතවල ඇලීම කියන හැඟීම පාලනය කරන්න ඕනේ. දැන් වාහනයක වේගය පාලනය කරන්නේ මොකෙන්ද? සාමාන්‍යයෙන් කියන්නේ බ්‍රේක් එක වලින්. තිරිංග තද කරලා තිරිංග නැත්තම් මොකද වෙන්නේ? ඔව් කොහේ හරි ගිහිල්ලා වදිනවා. අන්න ඒ වගේ තමයි අපිත් මේ ඇලීම පාලනය කරේ නැත්තම් කොහේ හරි ගිහිල්ලා අමාරු වෙටෙනවා. නේද? මොන පුරාට වෙන්න පුළුවන්, අම්මා තාත්තට වෙන්න පුළුවන්, කාට හරි ඇලීම් හින්දා අපි දුකටපත් වෙනවා. අපරාධ එහෙම වෙන එක. කොච්චර වටිනවද මේ මනුස්ස ජීවිතේ? කොච්චර ලස්සන ජීවිතයක්ද මනුස්ස ජීවිතය කියන්නේ? මේ ලස්සන ජීවිතේ අඳුර වෙනෝ ඇලීම් වැඩි අයගේ. ඇලීම් වැඩි වුණොත් ලස්සන ජීවිතේ ලස්සනට ගෙවන්න බැරි වෙනවා අපිට. ඊළඟට අපේ ජීවිතේ පාලනය කරන්න ඕනේ ගැටීම්. ගැටීම කියන්නේ අර මම සඳහන් කළා මේ ලෝකේ සමහර අයට උප්පත්තියම ලැබිලා තියෙනවා නිරන්තරයෙන්ම කේන්ති යන ස්වභාවයේ හිත්. එතකොට යාළගේ කේන්තිය හමුවේ අපට මධ්‍යස්තව ඉන්න බැරි වුණොත්, උපේක්ෂා සහගතව ඉන්න බැරි වුණොත්, ඒ ගැටීම එක්ක ගැටෙන්න නැතුව ඉන්න බැරි වුණොත් අපේ හිත දූෂ්‍ය වෙනවා. ඒ කියන්නේ තවත් කෙනෙකුට තරහ ගියාට පස්සේ අපටත් තරහ යනවා නම් දෙපැත්තටම හානියක් වෙනවා. ඒ පැත්තට තරහ යනකොට අපිට උපදින තරහ අපිට පාලනය කරගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ කියන්නේ තවත් කෙනෙක් ආවේගශීලීව මේක හරීම අමාරුයි. මේ ලෝකේ මම මේ කියන්නේ අමාරුම දේවල්. ඇලීම් අඩු කරගන්න එක, ගැටීම් අඩු කරගන්න එක මේ ලෝකේ අමාරුම දේවල්. හැබැයි මේ අමාරුම වුණත් මෙව්වා කරපු අය ඉන්නවා. ඉස්සෙල්ලා බුදුරජාණන් වහන්සේ මේ වැඩේ කරගත්තා.
ඇලීම් නැත්තරම නැති කළා. ගැටීම් නැත්තරම නැති කළා. මුලාව නැත්තරම නැති කළා. ඊළඟට ආර්ය මහා සංඝරත්නය. ඉතින් අන්න ඒවා අපේට තියාගෙන අපි හොඳ විශ්වාසයක් අදහසක් ඇති කර ගන්න ඕනේ. මොකද්ද අපේ ජීවිතවල අනිත්‍ය අපි අකමැති විදියට කතා කරනකොට, අනිත්‍ය අපි අකමැති විදියට වැඩ කරනකොට, අනිත්‍ය අපේ වසඟයට ගන්න බැරි වෙනකොට, අනිත්‍ය විසම වෙනකොට, ලෙඩ වෙනකොට සමහරට කේන්ති යනවා. අනේ දුවේදී අම්මට වහ ටිකක් මෙරිලා යන්න මේ වසංගත රෝගෙත් එක්ක ඉන්න බෑ. එහෙම කියන අම්මලා තාත්තලා ඉන්නද නැද්ද? මෙරිලවත් යන්නේ නැහැ මේ කොන්දේ අමාරුවක් තියෙන දැන් අවුරුදු ගාන කියන්නේ රෝගාබාධ හින්දාත් කේන්ති යනවා. නේද? එතකොට මේ කවර ආකාරයේ මොන දෙයකට කේන්ති ගියත් සැප විපාකද දුක් විපාකද? දුක් විපාක. මොන ආකාරයට දැන් අපි වෙලාවකට කියනනේ යාට කේන්ති ගියේ හින්දා තමයි මට කේන්ති ගියේ. නේද? අපි හැම නිදහසට කියන. එයා බැන්නේ හින්දා තමයි මම බැන්නේ. එයා ගැහුවේදී මාත් ගැහුවා. පොඩි දරුවෝ එහෙම කියන්නේ ගැහුව නිසා මාත් ගැහුවා. හැබැයි එයාලා බැන්න හින්දා අපි කේන්තියෙන් බැන්නත්, එයාලා ගැහුව හින්දා අපි කේන්තියෙන් ගැහුවත් අපිට දුක් විපාක ලැබෙනවමයි. නේද? එහෙනම් අපේ ජීවිතවල සියලු යහපත පිණිස නිවන් දකින්නත්, සමත විපස්සනා වැඩිම පිණිසත්, පෞල් ජීවිත සාර්ථක වෙන්නත්. ගැටීම කියන්නේ ව්‍යාපාදය කියන හැඟීම පාලනය කරගන්න ඕනේ. ඊළඟට මුලාව, මෝහය කියන හැඟීම දුරු කරමින් ප්‍රඥාව උපදවා ගන්න ඕනේ. එතකොට මේ ඇලීම්, ගැටීම්, මුලාවීම් අපේ ජීවිතවල පාලනය කරගන්නට බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක ආචාර්යයන් වහන්සේලා අපට දුන්න වටිනා කමඨහන් 4ක් තියෙනවා. කරපු අයත් ඇති සමහර විට. බුද්ධානුස්සතිය නේ කර්මස්ථානයක් හොඳ. අසුභානුස්සතිය ඒකත් කර්මස්ථානයක්. මෙත්තානුස්සතිය කර්මස්ථානයක්. මරණානුස්සතිය කර්මස්ථානයක් කියන්නේ මොකද්ද? කමඨහනක් කියන්නේ මොකද්ද? කමඨහන් කියලා ඇහෙනෝනේ. මොකද්ද කමඨහනක් කියන්නේ? අපේ ලෝභ, දේශ, මෝහ අඩු කරන, දුරු කරන, ප්‍රහාණය කරන මානසිකාරයක් කමඨහනක් කියන්නේ. ඒ කමඨහනට අදාළව මෙනෙහි කිරීම සිද්ධ කරනකොට තමන්ට දැනෙනවා ඉස්සරට වඩා දැන් මගේ ඇලීම් අඩුයි. ඉස්සර වඩා මට දැන් කේන්ති යනවා අඩුයි. ඉස්සර වගේ නේ මම දැන් මුලාවටපත් වෙන්නේ නැහැ. අනේ කමඨහනක් කියන්නේ යෝනිසෝ මනසිකාරය, ධර්ම මනසිකාරය. අන්නේ මනසිකාරය සිද්ධ වෙනකොට මොකද වෙන්නේ? ඇලීම්, ගැටීම්, මුලාවීම් අඩු වෙලා, ඇලීම්, ගැටීම්, මුලාවීම් අඩු වෙනකොට සහනයක්ද අසහනයක්ද? සහනයක්. ඊටාම සුවදායි, සහනදායි, විවේකී මනසක් Tamanට ලැබෙනවා. එතකොට අපේ ජීවිතවල මෙන්න මේ සතර කමඨහන තුල විශේෂයෙන් පළවෙනි කමඨහන තමයි බුද්ධානුස්සතිය කියන්නේ. බුද්ධානුස්සතිය මොකද්ද වෙන්නේ අපට? ශාස්ත්‍රූ ගෞරවය වැඩි වෙනවා. ශාස්ත්‍රූන් වහන්සේ කෙරෙහි යටහත් පහත් බව වැඩි වෙනවා. ශාස්ත්‍රූන් වහන්සේ කෙරෙහි විශ්වාසය වැඩි වෙනවා. ශාස්ත්‍රූන් වහන්සේ කෙරෙහි කීකරු වෙනවා. ශාස්ත්‍රූන් වහන්සේ පිළිබඳ සහ ශාස්ත්‍රූන් වහන්සේගේ වචනය පිළිබඳව විශ්වාසය වැඩි වෙනවා. බුද්ධානුස්සතිය, බුද්ධ අනුස්සතිය මේ මහා භද්‍ර කල්පයේ පහළ වෙච්ච සම්මා සම්බුදු රජාණන් වහන්සේ පිළිබඳව නැවත නැවත පුන මෙනෙහි කිරීම. දැන් අපේ ජීවිතවලත් ඕක වෙලා නැද්ද? බුදුහාමුදුරු ඇරෙන්න වෙන දේවල් ගැන පුන මෙනෙහි කිරීම. ප්‍රියමනාප රූප ගැන පුන හිතනවද නැද්ද? ප්‍රියමනාප ශබ්ද ගැන පුන හිතෙන්නේ නැද්ද? නේද? ප්‍රියමනාප ගන්ධ රස ස්පර්ශ ගැන නැවත නැවත හිතන ස්වභාවයක් තියෙනවා. හැබැයි ඒ ආකාරයේ මෙනෙහි කිරීම තුළින් Tamanට යහපතක්ද වෙන්නේ? මේ ලෝකේ ප්‍රියයි, මధుරයි, මනෝහරයි කියලා යම්කිසි රූපයක් ගැන හිත ඉන්නවා නම් නේද? තණ්හා වැඩි වෙලා ඒවකට තණ්හා වැඩි වෙනවා. නේද? ආසාව වැඩි වෙලා, උපාදාන වැඩි වෙලා නේද? ඒව වෙනස් වෙනකොට දුක් වෙමින් නේද? ජීවත් වෙන්න වෙනවා.
බුදුරජාණන් වහන්සේ වෙන පුන පුනා මෙනෙහි කරනකොට මොකද වෙන්නේ? දුක් අඩු වෙනවා. බුදුරජාණන් වහන්සේ දැන් පින්නත් අය හිතන්න අපිට කායික රෝගයක් ඇති වෙනවා. කායික රෝගයක් කියන්නේ අපි දන්නේ මොකද්ද රෝගේ කියලා. ඇඟ රිදෙනවා, වමන යනවා, බඩ රිදෙනවා. මේ දෙකේ කැක්කුම්. ඉතින් අපි යනවා විශේෂඥ වෛද්‍යවරයෙක් ළඟට. ඇයි විශේෂඥ කියන්නේ? ඒ අදාළ රෝගය සම්බන්ධව එයා විශේෂ ඥානයකින් යුක්තයි. නේද? ඒ හින්දා විශේෂඥ කියනවා. දැන් අපි එක රෝගාබාධ සහිතව ගිහිල්ලා විශේෂඥ වෛද්‍යවරයා හැම වෙලාව අපි කියනවා මගේ අතන රිදෙනවා, මෙතන රිදෙනවා, වමනේ වගේ කරකැවිල්ල නේද? අපි ඔක්කොම කියනවා. කිව්වට පස්සේ විශේෂඥ වෛද්‍යවරයා කියනවා එහෙනම් අපි එක්ස්රේ එකක් ගමු. ලේ පරීක්ෂා කරමු. නේද? ඉතින් මේ විදියට ඒ වෛද්‍යවරයා මොකද කරන්නේ? යන්ත්‍ර සූත්‍ර භාවිතා කරලා එක්ස්රේ අරගෙන ලේ පරීක්ෂා කරලා කැමරා යවලා එහෙමත් පුළුවන් නේ. අවසානයේදී තීරණයක් අපිට දෙනවා බඩේ ගෙඩියක්. එහෙම නැත්නම් පිළිකාවක් කියලා. අපි පිළිගන්නවද? ඇත්ත කියන්නේ සාමාන්‍ය ජීවිතේ ඔහොම දෙයක් වුණා නම් විශේෂඥ වෛද්‍යවරයා කියනවා අම්මගේ මේ උදරයේ පිළිකාවක්. පිළිගන්නවද නැද්ද? ඇයි ඒ පිළිගත්තේ? දැන් අහල පහල කෙනෙක් ඔය කතාව කියනනම් පිළිගන්නවද? නෑ. අරය විශේෂඥයිනේ. අපට වඩා දන්න ඔයා. එයා අපට වඩා හිත දියුණු කරපු කෙනෙක්. මනස දියුණු කරපු කෙනෙක් රෝගාබාධ සම්බන්ධව. එයා විශේෂඥ. බුදුරජාණන් වහන්සේ සර්වඥ. නේ? අර වෛද්‍යවරයා රෝගාබාධ සම්බන්ධව යම්කිසි නුවණක් ඇති කරගත්ත කෙනෙක්. බුදුරජාණන් වහන්සේ සර්වඥයි කියන්නේ ඔව්. සියලු ලෝකයන් පිළිබඳව නේද? සියලු පංච උපාදානස්කන්ධ පිළිබඳව, සියලු ආයතන පිළිබඳව, පටිච්චසමුප්පාදයේ පිළිබඳව, රූප අරූප කාමාවචරාදී සියලුම ලෝකයන් පිළිබඳව, සංසාර පැවැත්ම පිළිබඳව පූර්ණ වශයෙන් අවබෝධ කළා. ආයි වෙන කෙනෙකුට ඇඟිල්ලක් ගහලා පෙන්වන්න බෑ මෙන්න මේ චුට්ට අවබෝධ කරේ නෑ කියලා. බුදුරජාණන් වහන්සේට නේ. අර බුදුරජාණන් වහන්සේ එක තැනකදී කියනව නේද? සදේශනා කරනව නේද? ඇට්ටේරිය වනයේක වඩිනවා. ඉස්සර බුදුරජාණන් වහන්සේ එහෙම සංචාරය කරනවනේ මේ ධර්ම දේශනා කිරීම සඳහා. ඉතින් ඒ වඩිනකොට විශාල කැලයක් වැදින් යනවා. ඉතින් මේ කැලේ ඇට්ටේරිය කැලයක්. ඇට්ටේරිය වනයක්. ඉතින් හැමතැනම ඇට්ටේරිය කොළ වැටිලා. ඉතින් බුදුරජාණන් වහන්සේ කොළ ටිකක් අතර ගන්නවා. කොළ ටිකක් අතර අරගෙන බුදුරජාණන් වහන්සේ ස්වාමීන් වහන්සේලාගෙන් අහනවා පින්වත් මහණෙනි මේ කැලේම තියෙනවා මේ වැටිච්ච කොළක් තියෙනවා ගස්වලත් කොළ තියෙනවා. මේ කැලේම තියෙන ඇට්ටේරිය කොළද වැඩිපුර නැත්නම් මේ අතේ තියෙන ටිකද කියලා. ඒතකොට අතේ තියෙන ටික අල්පයයි. කැලේම තියෙන කොළ මහා පරාසයක්. බුදුරජාණන් වහන්සේ දේශනා කරන පින්වත් මහණෙනි මම අවබෝධ කරගත්ත ධර්මය මේ ඇට්ටේරිය වනේ තරම් නම් ඔබලට දේශනා කළ තියෙන මේ වගේ චුට්ටයි කියනවා. නේද? ඒ චුට්ට ඇති කෙනෙකුට අරිහත්ත්වේ කරා යන්න. ඒතර බුදුරජාණන් වහන්සේ මේ ලෝකය ගැන දසදහසක් සක්වල ගැන අප්‍රමාණ සක්වලවල් ගැන මේ ලෝකයේ හිතා ගන්න බැරි පරාසයකට හේතුඵල ස්වභාවයන් සහිතව අවබෝධ කරගත්ත හින්දා අපි කියනවා සර්වඥ කියලා. එහෙනම් ඒ සර්වඥ භාවය අදහනව නම් අපි නේද? බුදුරජාණන් වහන්සේ ඇත්තටම සර්වඥයි කියලා ඒ බුද්ධානුස්සති භාවනා තුළින් ප්‍රසාදය ගෞරවය ඇතිවෙච්ච ශ්‍රාවකයා බුදුරජාණන් වහන්සේගේ වචන අදහන අය බවට පත් වෙනවා. අන්න ඒ වගේ අපේ ජීවිතවල බුදුරජාණන් වහන්සේ පිළිබඳව බුදුරජාණන් වහන්සේ ගැන ලොකු විශ්වාසයක් ඇති වෙන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ පිළිබඳව ලොකු විශ්වාසයක් ඇති වෙන්න ඕනේ. අන්න ඒ වගේ විශ්වාසයක් ඇති වෙච්ච කෙනාට බුදුරජාණන් වහන්සේ පිළිබඳව හැඟීම තියෙන කෙනාට බුදුරජාණන් වහන්සේ පිළිබඳව උපදිනවා යටහත් පහත් බවක්. කීකරු බවක්. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ චර්යාව පිළිබඳව හැමතිස්සෙම මතක් වෙන ගතියක්. දැන් මෙහෙම හිතන්නකෝ. දැන් තමන් වැඩිපුරම කැමති කෙනෙක් ඉන්නවද කියලා බලන්න මේ කාලේ පොඩ්ඩක්. ඉස්සරහට හිටියද කියලා බලන්න. තමන් වැඩිපුරම කැමති කෙනෙක් ඉන්නවා නම් වැඩිපුරම කැමති කෙනෙක්. වැඩිපුරම තමන්ගේ ප්‍රසාදයේ ඇති වෙච්ච කෙනෙක් ඉන්නවා නම්
එයාලගෙන නිකන් ඉන්නකොට මතක් වෙනවද නැද්ද? නේද? එයාලා අඳින පළඳින හැටි, එයාලා යන්නේ හැටි, එයාලා කතා කරන හැටි නේද? අපේ ජීවිතේ දැන් අපේ අම්මලා තාත්තලාට වැඩිපුරම කැමැත්ත තියෙන පුතෙක් ඉන්නවා කියන්නකෝ. නිකන් ඉන්නකොට මතක් වෙන්නේ නැද්ද පුතා සෙල්ලම්පත් උයපු හැටි, පුතා පුංචි කාලේ ළඟට ආපු හැටි, ඒ පුතා ඉස්කෝලේ ගියපු හැටි නේද? වැඩිපුරම යමෙක් ගැන ප්‍රසාදයක් කැමැත්තක් තියෙනවා නම් නේද අපිට යා කරපුවා කියපුවා හැමතිස්සෙම මතක් වෙනවා. අපි එතකොට කියන ළඟ ඉන්නවා වගේ කියලා. නේද? අන්න ඒ වගේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ ගැනත් ලොකු හැඟීමක් තියන අයට බුද්ධානුස්සති භාවනා නිරන්තරයෙන් කරපු අයට බුදුරජාණන් වහන්සේගේ ජීවිතය හරියට මතක්. බුදුරජාණන් වහන්සේගේ අර සාන්ත ඉරියව් නේද? ඊළඟට සාන්ත වචන, කරුණාවන්තකම, ගුණවන්තකම, ගැටලුවක් ආවට පස්සේ කටයුතු කරපු ආකාරය. දැන් අපේ ජීවිතවල ගැටලුවක් ආවත් මොකද වෙන්නේ? ඔක්කොම පොකරේට පටන් ගන්න නේද? ඔක්කොම නිකන් කඩිගුල ඇවිස්සුනා වගේ නේද? පොඩ බලන්න එක්කෙනෙක්ට එක පවුලක එක්කෙනෙක්ට යමක් වුණොත් ඉස්සෙල්ලා මේ පවුලම ඇවිස්සෙනවා. ඊට පස්සේ පවුලට සමීප පවුල ඇවිස්සෙනවා. නේද? අන්දර පරම්පරාවම ඇවිලෙනවද නැද්ද? සාමාන්‍යයෙන් කවුරු හරි බැනගත්තොත් කාට හරි නේද නින්දාවක් කළොත් අපහාසයක් කළොත් සාමාන්‍ය ලෝකයේ තුල මේ පරම්පරාව පිටින් ඇවිලෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේ ජීවිතේ ගැටලුවක් ආවට පස්සේ කොහොමද කටයුතු කළේ? නේද? කොච්චර සාමකාමීද? දැන් අපි සරණ ගියේ උන්වහන්සේද නැද්ද? අපි උන්වහන්සේ සරණ ගියේ. අපි උන්වහන්සේ සරණ ගියා නම් මේ බුදුරජාණන් වහන්සේ සරණ ගියා නම් ඒ බුදුරජාණන් වහන්සේගේ ජීවිතේ තිබ්බ ගුණධර්ම චුට්ටක් හරි අපිට එන්න ඕනද නැද්ද? එන්න ඕන. මේ බුදුරජාණන් වහන්සේගේ මෛත්‍රිය, කරුණාව, ගුණවන්තකම, නිහතමානීකම. අර ආලවක යක්ෂය කියනවා දැන් මේ මහා භද්‍ර කල්පයේ පහළ වෙච්ච හතරවෙනි බුදුහාමුදුරුවෝ නෙමෙයි. අපේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ. ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේට කියනවා මෙහෙට එනවා. නේද? දැන් අපට අපේ තරහකාරයෙක් කිව්වොත් මෙහෙට එනවා කිව්වොත් නේද? මම එන්නේ ඕනනම් තමුසෙනවා මෙහෙට නේද? අපි නම් එහෙමද නැද්ද? අපි එහෙමයි. බුදුරජාණන් වහන්සේ අනේ පොඩි දරුවෙක් වගේ ගියා ආලෝක යක්ෂය ළඟට. ඊළඟට ආලෝක යක්ෂය කියනවා යන එළියට. එළියට ගියා. සාපකිනෝ මෙහෙට එනවා. ආපහු බුදුරජාණන් වහන්සේ ගියා. ඊට ආපහු එළියට යන්න කියලා. එතකොට දැන් බුදුරජාණන් වහන්සේ ආලෝක යක්ෂය ළඟට ගියේ මොකටද? ආලෝක යක්ෂයා සෝතාපන්න කරවන්න. තමන් යහපත කරන්න ගියපු කෙනා තමන් වෙහෙසටපත් කරද්දිත් බුදුරජාණන් වහන්සේ නිහතමානීව හිටියා. ඒ වගේ මේ ජීවිතේ කොච්චර දුනාද ඒක තැනක කසී බහරද්දාජ. ඒ වගේ බොහෝ තැන්වල තියෙනවා පින්නති සම්මා සම්බුදුරජාණන් වහන්සේ යහපත කරන්න ගියාට පස්සේ නිന്ദා ලැබෙනවා. අපහාස ලැබෙනවා. ඒත් බුදුරජාණන් වහන්සේක වචනයක් කියන්නේ මං ඔහෙට හොදක් කරන්න ආවේ ඔහෙට කිසිම ගුණයක් නැහැ. මම වඩිනවා කියලා කියන්නේ. අනේ ඒ ගුණාත්මක පැවැත්ම අපි එකතු කර ගන්න ඕනේ. ඒ කියන්නේ අපේ ජීවිතවලේ නිහතමානීකම කියන්නේ අනිත් අයට අපි යහපතක් කරන්න යද්දි පවා අපේ ජීවිතවල අත්දැකීම් තියෙනවා. අපි අනිත් අයට යහපත කරන්න ගියාට පස්සෙත් එයාලා යහපත් ආකාරයට කටයුතු කරනවා. ඒ වගේ වෙලාවට අපිට බුදුන් වහන්සේ මතක් වෙන්න ඕනේ. මේ වගේ වෙලාවලට කොහොමද බුදුන් වහන්සේ කටයුතු කළේ? ඒ වගේ අනිත් අය අපිව රිද්දන වැඩ කරනවා. කියන්නේ අපිට තියෙන රිදෙන හිතක්නේ. එතකොට දැන් අපි ඇසුරු කරන සමහර අය අපට රිදෙන දේවල් කරනවා. එයාලා දන්නවනේ අපට රිදෙන්නේ මොනව කරොත්ද කියලා. ඒ දේ එයාලා කරනවා. දැන් අපට රිදෙන්නේ කතා නොකර හිටියොත් නම් එයාලා කතා නොකර ඉන්නවා. එයාලා හරි සන්තෝෂයෙන් ඉන්නේ එතකොට. දැන් හොඳට විඳෝ නැති කියලා. එතකොට සමහර අවස්ථාවල මූණවත් බලන්නේ නැති ඉන්නවා. ඒ අපට රිදෙන්නේ. ඊළඟට වෙලාවල නොකියම යනවා. කොහේ ගියාද කියලා දන්නේ නැහැ. අපි 17 කල්පනා කරගෙන ඉන්න මේ මිනිස්සු කොහේ ගියත් දන්නේ නැහැ කිය. එහෙම යන්නේ අපිට රිද්දන්න. ඒ වගේ අනිත් අය අපිට රිද්දනකොට කොහොමද ඉස්සර ජීවිතේ ඒ රිදීම් වලට පෙරලා මොනවද කරේ? අනිත් අය දැන් Tamanට ඉස්සර ඔය වගේ එක දේවල් කර කර රිද්දුවානේ. දැන් පිළිතුරු මොකද්ද කරේ ඊට පස්සේ? නේද? ඒකේ දෙගුණ රිද්දුවද නැද්ද? නේද? ඉන්නවක මං කරන්න හොඳ වැඩක් කියලා නේද?
ඉතින් අන්නේ වගේ අනිත් අය අපිව රිද්දනකොට අපට ශාස්ත්‍රුන් වහන්සේ මතක් වෙන්න ඕන. මේ වගේ වෙලාවට මගේ බුදුන් වහන්සේ කොහොමද හැසිරුණේ? රිද්දුවද? ගහන්න එන කෙනාටත් බුදුරජාණන් වහන්සේ යහපතමයි සිද්ධ කළේ. බණින්න එන කෙනාටත් බුදුරජාණන් වහන්සේ යහපතමයි සිද්ධ කළේ. දේවදත්ත ගල් පෙරළුවා. දේවදත්ත අලි ඇත්තු යුවා. දේවදත්ත දුනු වායෝ යුවා. ඒ වගේ විශාල විසම වැඩ කරද්දී බුදුරජාණන් වහන්සේ එක්ක විසම වචනයක් භාවිතා කරේ නැහැ. එක පරුස වචනයක් භාවිතා කරේ නැහැ. මරන්න ආපු කෙනාටවත් පරුස වචන භාවිතා කරේ නැහැ. අපේ ජීවිතවල පරුස වචන භාවිතා කරන්නේ මරන්නේ නැයටද? නේද? කාරෝ ඔරවල බැලුවොත් ඇති. නේද? ඉතින් අපි මේවා කියන්නේ නිවන් දකින කෙනෙක්ගේ හිත. නිවන් දකින කෙනෙක්ගේ හිත ඊටාම ශ්‍රේෂ්ඨ හිතක් වෙන්න ඕනේ. බලන්න ආර්ය අෂ්ටාංග මාර්ගය අරගෙන ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තුල තියෙන්නේ ශ්‍රේෂ්ඨ මානසික ලක්ෂණ. සම්මා දිට්ඨිය, සම්මා සංකප්පය, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි. ඒ අටේ එකතුව ශ්‍රේෂ්ඨ මනසක්. අන්නේ වගේ ශ්‍රේෂ්ඨ මනසක් ලෞකික වශයෙන් පුරුදු කළොත් තමයි ලෝකෝත්තර ආරෂ්ඨාංග මාර්ගයේ ඉපදිලා සෝතාපන්න වෙන්නේ. අන්නේ හින්දා අපි තේරුම් ගන්න ඕනේ බුද්ධානුස්සති ආදී භාවනා අපිත් කරනවා, පින්නතුනුත් කරනවා. අපි වෙනස් වෙන්න ඕනේ. බුද්ධානුස්සති භාවනා වඩනකොට අනිත් අයට දැනෙන්න ඕනේ බුද්ධානුස්සති භාවනා වඩනවා දැන් මේ කාලේ අපේ අම්මා හරි වෙනස්. මේ කාලේ අපේ තාත්තා බුද්ධානුස්සති භාවනා වඩනවා දැන් හරි වෙනස්. ඉස්සර වගේ නෙවෙයි, හරි හොඳයි. ඇයි? සත්පුරුෂයන් ඇසුරු කරන්නේ මනසින්. නේද? මේ මහා භද්‍ර කල්පයේ පහළ වෙච්ච ශ්‍රේෂ්ඨම සත්පුරුෂ උත්තමයා තමයි අපේ අම්මා මේ කාලේ මනසින් ඇසුරු කරන්නේ. ඒකයි මේ අම්මා මෙච්චර කරුණාවන්ත. තාත්තා මෙච්චර කරුණාවන්ත. දරුවෝ මෙච්චර කරුණාවන්ත. අන්න ඒ වගේ සම්මා සම්බුදු රජාණන් වහන්සේ පිළිබඳ ශ්‍රද්ධාව කියන හැඟීම ඇති කර ගැනීමේදී අපි හැමතිස්සෙම විමසලා බලන්න ඕනේ. ඒ ජීවිතේ පැවැත්ම ගැන හැමතිස්සෙම හිතන්න ඕනේ. අනිත් අයට යහපත කරන ගෞ ගණන් පියවර තබු හැටි අපිට මතක් වෙන්න ඕනේ. අපි අපේ ජීවිතේ ඊටාම සුළු පිරිසකට සීමා වෙලා ඉන්නේ. සුළු පිරිසකටම කරකරින චරිත ටිකක් වෙලා අපි. අර උපාදානයේ වෙච්ච 3-4 දෙනා ගැනම හිත ඒ හතරට විතරක් සලක ඉන ජීවිත වඩපත් වෙලා. අපේ ජීවිත වෙනස් වෙන්න ඕනේ. අපේ ජීවිත මේ ලෝකේ අපිට පුළුවන් හැමදෙනාටම උදව් කරන්න ඕනේ. පුළුවන් හැමදෙනාටම යහපත කරන්න ඕනේ. අපේ ඥාති පරිවර්තයන් තුළ ඥාති පරම්පරාවල අසරණ වෙච්ච අය අපි හොයන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ හැමදාම උදෑසන මහා කරුණා සමාපත්තියට සමවැදිලා බලනවා කාටද පිහිට වෙන්නේ. සංසාර ජීවිතයේ ලක්ෂණ උන්වහන්සේට තිබ්බ නැද්ද? අනිත් අර පිහිටන ගතිය නේද? හරියට තිබ්බා. මහා කරුණා සමාපatti ඥානය තිබ්බ නැතුණාට බෝසත් ජීවිතවල මේ ලෝක සත්‍යයට පිහිටවීමේ හැඟීම තිබ්බා. ඉතින් එවන් වූ උතුමෙක් සරණ ගිය අපිට හැමතිස්සෙම ලෝකේ අසරණ වෙච්ච අයව දැනෙන්න ඕනේ. මහාමග්ගය අද්දි පවා රැකී ආරක්ෂා කරන තැන පවා, ගෙදර දොරේ පවා, ඥාතීන් අතර පවා අසරණ වෙච්ච අය තව තවත් අසරණ කරන්නේ නැතුව, පිහිටක් නැති කෙනා තව තවත් පිහිටක් නැති කෙනෙක් බාරපත් කරන්නේ නැතුව අපි යාලට ලොකු සරණක්, පිහිටක්, උපකාරයක්, යහපතක් කරන්න ඕනේ. අන්නේ ඒ වගේ මානුෂීය දියුණුවක් ඇති වෙන්න ඕනේ බුද්ධානුස්සති වැඩෙනව නම්. බුද්ධානුස්සති වඩනව නම්. ඉතින් අන්නේද අපේ ජීවිතේ ශ්‍රද්ධාව කියන කුසල හැඟීම වැඩි වෙන්න බුදුරජාණන් වහන්සේගේ ගැන හැඟීම වැඩි වෙන්න ඒ වගේ ගුණධර්ම වැඩි වෙනව විතරක් නෙවෙයි ඊළඟට අපිට බුදුරජාණන් වහන්සේ අපි වෙනුවෙන් අප්‍රමාණ කැපවීම කරලා මතු කරලා දුන්න ධර්මය අවබෝධ කර ගැනීම ගැනත් සංකල්ප උපදිනවා. ඒ කියන්නේ උන්වහන්සේ බෝධිසත්ව ආත්ම භාවයේදී ගුණබර භාර්යාවක් අතහැරියානේ. කොච්චර අමාරු වෙන්නේ නැද්ද? පිනුතු හිතනත සන්තෝෂය අතහැරිය කියලා යශෝදරා. එහෙම නෑ. ඒ ගුණබර චරිතයක් නේ. මේ ලෝකේ යහපත් භාර්යාවරු අපි පෙළ ගහමුකෝ. අංකයකට ඉන්නේ කවුද? යශෝදරා. ඒ වගේ භාර්යාවක් අතහරින්න පුළුවන්ද ලේසියෙන්? හරි අමාරුයි. ඒකත් අතහැරියනේ අපි වෙනුවෙන්. අපේ දුක දැනිලා අපි සංසාරේ දුක් විඳිනවා කියලා දැනිලා
අපි මේ සංසාරයෙන් නිදහස් කරලා නිර්වාණ තත්ත්වයට පත්කරනද නිර්වාණය අවබෝධ කරගත්ත පිරිසක් බාට පත්කරන්න සංසාර ගමන නිමා කරපු පිරිසක් බාට පත්කරනද ඒ කලයුතු කරපු වැඩපිළිවෙල තුල උන්වහන්සේ අමාරුවෙන් අතහැරපු චරිතයක් යශෝදරා දොර ළඟට ඇවිල්ලත් ගියානේ. බලලා ගියා. නේද? යශෝදරා නැගිට්ටොත් නේද? වැඩේට බාධාවක් වෙනවා. ඉතින් අමාරුවෙන් හැරලා ගියා. එහෙම හැංගීමක් නැත්තම් දොර ළඟට එයිද? හැංගීමක් තියෙන හින්දා වෙයි. ඉතින් බෝසත් කාලේ පවා අපිට මේ සුවය මේ දහම් සුවය ලබා දෙන්න එදාම ඉපදිච්ච බිලිඳු දරුවා කොච්චර පින්වන්ද දරුවෙක්ද අතහැරියා. මේ ලෝකේ පියවරු පෙළ ගැහුවොත් අංක 1ට වැටෙන්නේ මට නම් හිතෙන්නේ සුද්ධෝදන පිය මහරජතුමා. ඒ තරම් සංසාරේ ඔය পদවියට පෙරම් පුරාගෙන ආපු චරිතයක් ඔය. සුද්ධෝදන පිය මහරජතුමා. පෙරම් පුරාගෙන ආවේ තාත් එක්ක වෙන්න සිද්ධාර්ථ කුමාරයාට. එතකොට ඒ තාත් අතහැරියා. එතකොට ඒ විදිහට දැන් පින්නතුන් හිතනද හෙට Tamanට තට්ටු තුනේ ගයක් ලැබෙනවා. හරිද? හෙට තට්ටු තුනේ ගයක් ලැබෙනවා. ඊළඟට වාහන 3-4 ලැබෙනවා. දැසි දස්සොත් 4-5 දෙනෙක් ලැබෙනවා හෙට. අපි හිතමු අද මං කියන පැවිදි වෙන්න කියලා. හෙට අර ඔක්කොම ලැබෙන්න තියෙනවා. වාහන 3-4ක් ඊළඟට තට්ටු 2-3 ගයක් ඊළඟට දැසි දස්සෝ රාණිදී මුතුමැණි හෙට දැන් මේ ලැබෙන්න තියෙනවා. මං කිව්වොත් අද පැවිදි වෙමු කියලා. පුළුවන්ද? මේ අරණි දාන්න පයින් ගහනවද අපි එහෙම? බෝසත්යන් වහන්සේට ඒ ගිහි ජීවිතේ හිටියනම් දින 7ක් ගියාට පස්සේ මොකද්ද ලැබෙන්නේ? සක්විති රජකම. ඒක සුරංගනා කතාවක් නෙවෙයි. මේ මුළු ලෝකයේම ඉන්න රජවරු යටහත් පහත්ව ගෞරව කරන ප්‍රධාන රජ කෙනෙක් වෙනවා. මේ ලෝකේ සියලුම රජවරු ඒ රජතුමාට යටත්. ඒ වගේ මුළු ලෝකෙටම අධිපතිකම් කරන්න පුළුවන් රජකමක් තමයි සක්විති රජකම කියන්නේ. එතකොට ඒ වගේ විශාල পদවියක් ඒ পদවියත් සමග ලැබෙනවා විශාල සප්ත රත්නය ඒවත් ලැබෙනවා. ඉතින් ඒ සියල්ලම අතහැරලා ඒ සක්විති රජකමත් අතහැරලා බෝසත්යන් වහන්සේ අවුරුදු 6ක් විඳින්න තිබ්බ සැප අතහැරලා අවුරුදු 6ක් අවුවට පිච්චෙමින් වැස්සට තෙමෙමින් ඒ වගේ මදුරුවන්ට හසු වෙමින් මැසි මදුරු පීඩා විඳිමින් ආහාර පාන නැතුව බෙහෙත් නැතුව මේ වගේ උග්‍ර තවුස් ජීවිතයක් ගත කරේ අපිට සහනයක් ගෙන ඉන්න. ඉතින් අන්නේ විදිහට බෝසත් ජීවිතේ අප්‍රමාණ දුක් විඳීම් දකිනකොට සංසාර ජීවිතේ උන්වහන්සේ විඳපු දුක් දකිනකොට බුද්ධත්වයට පත් වෙලත් 45 වසරක් පුරාටම ලෝකයාට යහපත කරන්නට බුදුරජාණන් වහන්සේ කළ මෙහෙය දැනෙනකොට ඒව හොඳට අතුලාන්තයට දැනෙනකොට අපි වෙනුවෙන් මේ උත්තමයන් වහන්සේ අපේ අම්මා තාත්තටත් වඩා මහා කැපකිරීමක් සංසාරේ කරලා තියෙනවා කියලා දැනෙනකොට ආන්‍යයාට ශාසනය තුල නිවන් දකින්නට කළ යුතු දේවල් ගැන ලොකු හැඟීමක් එනවා. නේද? උන්වහන්සේට කරන ලොකුම කෘතුගුණය මොකක්ද අපි? නිවන් දකින්න එක. අපි බුදුරජාණන් වහන්සේට කරන ලොකුම කෘතගුණය තමයි නිවන් දකින්න එක. උන්වහන්සේ දුක් විඳලා අසංකේය කල්ප ගාණක් දුක් විඳලා අවබෝධ කරගත්ත ධර්මයක්. ඒ ධර්මයේ අවබෝධයත් සමග නිවන් දකින්නවා. ඒක උන්වහන්සේ අවබෝධ කරගත්තේ අපි වෙනුවෙන්. එතකොට අපි වෙනුවෙන්නේ පාදලා දුන්න මාර්ගය තුල ඉස්සරහට යෑම තමයි අපි බුදුන් වහන්සේ කරන ලොකුම කෘතගුණය. අන්න ඒ වගේ මේ ශ්‍රද්ධාව තියෙනකොට අපේ ජීවිතවල පුදුමාකාර ගුණාත්මක වර්ධනයක් වෙනවා. නමුත් අපිට දවසකට 10 වතාවක්වත් ශාස්ත්‍රුන් වහන්සේ මතක් වෙන්නේ නැත්තම් අර වගේ ගැටලු සහගත තැන්වලදී ශාස්ත්‍රුන් වහන්සේ මතක් වෙන්නේ නැත්තම් තරහ යන තැන්වලදී ශාස්ත්‍රුන් වහන්සේ මතක් වෙන්නේ නැත්තම් ඉරිසියා උපදිනතර ශාස්ත්‍රුන් වහන්සේ මතක් වෙන්නේ නැත්තම් අපේ ගුණාත්මක භාවය අඩු වෙනවා. අන්න ඒ හින්දා නිරන්තරයෙන්ම අපි විමසන්න ඕනේ ශාස්ත්‍රුන් වහන්සේගේ ආනුභාවයෙන් මට මගේ මනස නිවැරදි වෙලාද මේ වෙනකොට තියෙන්නේ කියලා. ඉතින් අන්‍යයාගේ අපේ ජීවිතේ භාවිතා කළ යුතු වටිනාම කර්මස්ථානයක් තමයි බුද්ධානුස්සතිය කියලා කියන්නේ. ඊළඟට අපේ ජීවිතේ නිරන්තරයෙන්ම භාවිතා කළ යුතු කර්මස්ථානයක් තමයි මෙත්තානුස්සතිය. මෛත්‍රී හැඟීම කියන්නේ ව්‍යාපාදය කියන
පාලනයක් නැතුව රජ වෙන හැඟීම. නේද? කේන්ති ගියාම පාලනයක් තියනවද? පොඩක් බලන්න ගිය සතිය ගිය මාසේ අරගෙන මේ සමහර වෙලාවට හිතුනේ මේ මමද? එහෙම කෑ ගැහුවේ, එහෙම බැන්නේ, එහෙම දබර කරේ මේ බණ අහන මමද? මේ භාවනා කරන මට දෙච්චර කේන්ති ගියේ නේද? එතකොට පාලනයක් නැතුව ව්‍යාපාදයේ හිතේ රජ වෙලා තියෙන්නේ. එයාට එරෙහි වෙන්න කෙනෙක් හිතේ නැහැ. දැන් සමහර ගම්වල ඉන්නවනේ ද චණ්ඩි. චණ්ඩි කියලා කියන්නේ. ඒ ගමේම හොඳ ශක්ති සම්පන්න තව පුරුෂයෙක් ඇති වුණොත් මෙයත් එක්ක හැප්පෙන්න අර චණ්ඩියට මොකද වෙන්නේ? එයාගේ බලේ අඩු වෙනවා. නේද? ඒ බලවන්ත පුද්ගලයා නරක පුද්ගලයා අභිභායන ශක්තිමත් පුරුෂයෙක් ඒ පරිසරය තුල ඇති වුණොත් අරයා නේද යටහත් පහත් වෙලා බල බිඳුණු කෙනෙක් බවට පත් වෙනවා. අන්න ඒ වගේ අද අපේ හිතේ ව්‍යාපාදේ රජ වෙලා තියෙන්නේ මෛත්‍රිය නැති හින්දා. මෛත්‍රිය අඩු හින්දා. එහෙනම් අපේ ව්‍යාපාදය රජ වෙච්ච ව්‍යාපාදයේ ඒ බලය අඩු වෙන්න මෛත්‍රිය කියන හැඟීම බලවත් කරන්න. අද අපි ගාව තියෙනවා මෛත්‍රියක්. ඒ මෛත්‍රිය හරීම මේ අල්පමාත්. ව්‍යාපාදේ එහෙම නෙවෙයි. ව්‍යාපාදේ හරි බලවත් වෙලා තියෙනවා හිතේ. ඒ සංසාරේ වැඩිපුරම ව්‍යාපාදයේ ආශ්‍රව ධර්මයක් විදිහට නැවත ඇසුරු වෙලා තියෙනවා. අපේ හිත ඇසුරු ආශ්‍රය වෙලා තියෙනවා. අන්න ඒ හිත දැන් වෙලා තියෙන්නේ අපේ චිත්තසංතාන වල හරියට මේ ආමනාප විදියට මේ ලෝකය අපි අකමැති විදියට සකස් වෙනකොට හැඩගැහෙනකොට නේද ඉක්මනින්ම හිතට තරහ යනවා. මටද තරහ යන්නේ හිතටද තරහ යන්නේ? මටද තරහ යන්නේ හිතටද තරහ යන්නේ? හිතට. මට නෙවෙයි තරහ යන්නේ. මම කියන්නේ මනක් කල්පිත හැඟීමක්නේ. මේ හිතෙහි තියෙනවා ඒ පටිඝ නිමිත්ත කේන්ති යන්නට උපකාර වෙන අරමුණු දුටු මාත්‍රයේම හිතෙහි තරහ නැගෙනවා. කේන්ති යන්නට උපකාර වෙන ඒ ශබ්දය ඇහෙනකොටම හිතට තරහ යනවා. හිත ඇසුරු කරන තරහ දේශ චෛතසිකේ උපදිනවා. දේශය කියන හැඟීම උපදිනවා. එතකොට අපේ ජීවිතවල මේ මෛත්‍රිය කියන හැඟීම ඇති කර ගන්න ඕන මෙන්න මෙහෙම. අම්මා කෙනෙක් ඉන්නවා. බුදුරජාණන් වහන්සේ අපට මෛත්‍රිය කියන එක ඇති කර ගන්න කියලා තියෙන සීමාව. දැන් අපි හිතමු අම්මාගේ උකුලේ ඔන්න දරුවෙක් නැලවෙනවා. එහෙමනේ පුංචි කාලේ මාස 4-5 දරුවෝ නැලවෙනෝනේ අවුරුද්දේ දරුවෝ. මේ දරුවෝ පයින් ගහනවා අම්මට. කේන්ති යනවද? නෑ. දැන් දරුවා ගත්තේ කිරි බෝතලේ. කිරි බෝතලේ ආලල වීසිකොන්න බිත්තියට. කේන්ති යනවද අම්මට? නෑ. අම්මගේ ඇඳුමේ මල මුත්‍ර කරනවා. කේන්ති යනවද? ඒත් නෑ. අන්නේ ඒ වගේ ව්‍යසන කරද්දිත් අම්මගේ හිතේ මිත්‍රත්වය නැති වෙන්නේ නෑ. අන්නේ වගේ මිත්‍රත්වයක් තමන්ගේ අම්මගෙන ඇති කර ගන්න ඕනේ. ඒ වගේ මිත්‍රත්වයක් තාත්තගෙන ඇති කර ගන්න ඕනේ. ඒ වගේ මිත්‍රත්වයක් දරුවෝගෙන ඇති වෙන්න ඕනේ. ඒ වගේ මිත්‍රත්වයක් ස්වාමියාගෙන ඇති වෙන්න ඕනේ. ඒ වගේ මිත්‍රත්වයක් භාර්යාවගෙන ඇති වෙන්න ඕනේ. ඒ වගේ මිත්‍රත්වයක් අසල්වැසියෝ ගැන, වැඩ කරන අය ගැන, තන ගැන අය, මහමග දකින්න අය ගැන මේ ලෝකයේ තුල ජීවත් වෙන හැම සත්‍යයක විශේෂෙහිම මේ මාතා යතා නියම් පුත්තං ආයුෂා ඒක පුත්ත මනුරක්කේ එවම්පි සව භූතේසු මාන සම්භාවය අප්‍රිමාණං කියන විදිහට එකම දරුවෙක් ඉන්න අම්ම කෙනෙක් මහත් වූ ජීවිත හැඟීමෙන් ජීවිතයට පරතුවර තියලා වගේ අර රකින්න වගේ හැඟීමකින් මිතුරු භවකින් මේ අපි අවට සමාජිකාවන්ට සහ ලෝකයාටම ශාස්ත්‍රුන් වහන්සේ තමයි කියන්නේ මිත්‍රත්වය මුදාහරින්න. දේශය මුදාහරින්න එපා. එහෙමයි බුදුරජාණන් වහන්සේගේ අවවාදය, අනුශාසනාව. එතකොට අපි හැම වෙලේම බලන්න ඕනේ ඇත්තට මගේ ජීවිතේ මම පවුලේ අපේ අම්මට මම වැඩිපුර මුදාහරින්නේ මෛත්‍රියද ව්‍යාපාදයේද? මගේ තාත්තට මම වැඩිපුර මුදාහරින්නේ මෛත්‍රියද ව්‍යාපාදයේද? මගේ භාර්යාවට ස්වාමියාට මුදාහරින්නේ මෛත්‍රියද ව්‍යාපාදයේද? මගේ දුවදරුවන්ට මුදාහරින්නේ මෛත්‍රියද ව්‍යාපාදයේද?
මාත් එක්ක එකට වැඩ කරන අයට මම මුදා හරින්නේ මෛත්‍රියට ව්‍යාපාදේ. සමහර අය පාර යන්නේත් ව්‍යාපාදේ මුදා හරින්නේ. ඒක හොඳටම කේන්ති ගිහලා වගේ නේද? මූණක් දැකන්නේ. නේද? සමහර අයට කියන නේද මෙයාට තියෙන ගුටි කන මූණක් කියලා. නේද? ඒ කියන්නේ අර හරියට මූණේ තියෙනවා ප්‍රසන්න නැති ගතිය. නේද? මේ අර ඒ කියන්නේ හැමතිස්සෙම අර ව්‍යාපාද බහුලව ඉඳලා ඒ මූණේ තියෙනවා හරියට මේ රළු ගතියක් වගේ. නේද? රළු ගතියක් වගේ මූණේ තියෙනවා. එතකොට කියනවා මේ මනුස්සයට නම් තියෙන්නේ ගහන්න හිතන. එහෙම කියලා නේද ජීවිතේ සමහර අයට කියලා තියෙනවා. එතකොට අපි හැම කෙනාටම ප්‍රසන්න වෙන්න ඕනේ. දැන් ඔය බුදුරජාණන් වහන්සේ හරි ප්‍රසන්න චරිතයන්නේ. ඊළඟට සාරිපුත්ත මහා මොග්ගල්ලාන, උප්පලවන්නා, යශෝදරා වගේ චරිත ගත්තම හරිම ප්‍රසන්නයි. එතකොට අපේ ජීවිතවල ව්‍යාපාදේ තියෙනකොට ලෝකයාට අපි අප්‍රසන්නව පේනවා. අපේ චිත්තසංතානයේ මෛත්‍රිය තියෙනකොට, මෛත්‍රී සහගත හැඟීම් තියෙනකොට ලෝකයාට අපි ප්‍රසන්නව පේනවා. නේද? සමහර අයට ඒ කියන්නේ සමහර අපි ඇසුරු කරන සමහර අයට අපි ගැන තියෙන සංකල්ප අපිට හිතා ගන්න බැරි සංකල්ප තියෙන්න පුළුවන්. එහෙනම් අපි ව්‍යාපාද බහුල නම් අපේ ළඟ අයට අපිට හිතා ගන්න බැරි තිත්ත උණ හැඟීම් තියෙන්න පුළුවන්. අපි ඒව කියන්නේ නැති වෙන්න පුළුවන්. අපි කවුරුත් ඕක හිතන්න ඕනේ. දේශකයන් මමත් පින්නන්ත අයත් හිතන්න ඕනේ අපි ව්‍යාපාද බහුල නම් ඒ කියන්නේ අපිට දැනෙනවනේ තින්නේ. අපි මෛත්‍රී සහගත නම් අපිට දැනෙනවනේ. අපි කරුණාවන්ත නම් අපිට දැනෙනවනේ. නේද? අපි රළු පරළු නම් අපිට දැනෙනවනේ. එතකොට දැන් අපේ හිත කියනවා නම් මම ඇත්තට රළු පරළු වගේ චරිතයක් කියලා දැනෙනවා නම් ඒ ළඟ ඉන්න අයට අපි හින්දා හරි වෙහෙසක් වින්නත් නේ. එයාලට හරිම මේ පීඩනයක් ඒක. අපි ලෝකය හදන්න යන එක නවත්තමු. අපි හැදෙමු. එතකොට අන්නේ අපි හැදීමේදී ළඟම ඉන්න අයට සහනය මුදා හරින්න. ළඟම ඉන්න සමාජිකාවන් ඒක පාරමිතාවක්. ඒක පාරමිතාවක්. පාරමිතාව කියන්නේ මොකද්ද? සංසාරයෙන් එතර වීමට උපකාර වෙන ශක්තියට. මානසික ශක්තියක් ඒක. අන්නේ හින්දා මේ ජීවිතේ විතර මේ පුරුදු කරන්න පුළුවන්. බල්ලෙකුණොත් මේව කරන්න බෑ. මොන මෛත්‍රියද බල්ලෙකුණොත් නේද? ඉතින් අන්නේ හින්දා මේ ඊටාම සුළු කාලයක් අපිට තියෙන මේ පුරුදු කරන්න ගුණ ධර්ම. හැබැයි සුළු කාලෙත් දන්නේ නැහැ. දැන් අපි දන්නේ නැහැ නේද කොච්චර කල් මේ සමාජිකයොත් එක්ක අපි ඉඳීද කියලා. සමහර සතියකින් මේ ගුණ ධර්ම පුරුදු කිරීමේ අයිතිය අපට අහිමි වෙන්න පුළුවන්. අපේ මරණය සිද්ධ වුණු සතියේ. අන්නේ හින්දා මේ පුළුවන් තරම් ළඟමින සමාජිකව වැඩි කරනවා වෙන්න පුළුවන් අපිට. නමුත් බුදුරජාණන් වහන්සේ ගැන හිත හරි රහතන් වහන්සේලා ගැන හිත හරි රහත් මෙහෙණින් වහන්සේලා ගැන හිත හරි නිවන් දකින්ද ඒ උත්තමාවියන් කොච්චර ව්‍යාපාදේ පාලනය කරන්නේ නැද්ද කියලා හිත හරි නේද? ඒ උත්තමාවියන් නිවන් දකින්න කොච්චර ව්‍යාපාදේ පාලනය කරන්නේ නැද්ද? අනිත් අය බණිද්දි කොච්චර දත්මිටි කාගෙන ඉන්නේ නැද්ද? මම මේකට ප්‍රතිවිරුද්ධ වචනයක් කියන්නේ නිවනට බාධාවක් කියලා. අපි හිතනට වඩා මේ ලෝකයේ තුල ව්‍යාපාද දුරු කරන්නට දැඩි උත්සාහ දරන අය ඉන්නවා. අපිත් ඒකට වැටෙන්න ඕන. ඒ අනිත් අය නපුරු වචන කියද්දිත් අර ශාස්ත්‍රුන් වහන්සේ මතක් කරගෙන සත්පුරුෂයෝ මතක් කරගෙන කියන්නේ මම මුකුත් කියන්නේ කී ඇතුළාන්තයෙන් නේද? ඒ සිහිය උපදවාගෙන කටයුතු කරන ලෝකයක් මේ ලෝකය. එහෙමයි ඉන්න මේ ලෝකයේ තුල. අතීතයේත් හිටියා, අනාගතයේත් මේ ශාසනයෙන් පහළ වෙනවා. අන්න ඒ හින්දා අපේ ජීවිතවල පිනද පුළුවන් තරම් මේ හිතේ තියෙන හරියට කැලෙන් කොටයක් ගෙනල්ලා කැටයමක් හදනකොට මොකද කරන්නේ? අනවශ්‍ය කෑලි ගලව අයින් කරනවා. නේ අපි තුමු කැලෙන් කොටයක් ගෙනල්ලා කුරුල්ලෙක් හදනවා කියලා. එතකොට මොකද කරන්නේ? අනවශ්‍ය කෑලි කප අයින් කරනවා ලී වඩුව. ලස්සන කැටයමක් මතු වෙනවා. අන්න ඒ වගේ අපේ හිතත් ලස්සන කැටයමක් කරන්න පුළුවන්. ඒකෙන් ඉවත් වෙන්න ඕනේ ව්‍යාපාදය. ව්‍යාපාදය අයින් වෙන්න ඕනේ. නේද?
අන්න ඒ වගේ අපේ චිත්ත ජීවිතේ අනිත් අයට තමන් මතක් වුණාම සහනය උපද්දවන චරිතයක් වෙන්න අමාරුම දේ. කළොත් හැබෑම වීරයෙක්. අනිත් හැමතිස්සෙම තමන්ගේ හිතේ මෛත්‍රිය කියන ගුණය රැකගන්න වැඩි කරගන්න තමයි මෛත්‍රී භාවනාවේ දෙන්නේ. ඉතින් භාවනාව ගැන කියන්න වෙලා නෙවෙයි නේද? තමන්ට මෛත්‍රී කර ගැනීම, පවුලයට මෛත්‍රී කර ගැනීම, ගමට, නගරයට, ලෝකෙට මේ විදිහට වෛර නැත්තෝ වේවා, තරහ නැත්තෝ වේවා ආදී වශයෙන් මේ මෛත්‍රී කර්මස්ථාන තියෙනවා. ඉතින් ඒ භාවිතා කරනකොට මෛත්‍රී හැඟීම වැඩි දියුණු වෙනවා. මෛත්‍රී හැඟීම මේ පැත්තෙන් වැඩි වෙනකොට ව්‍යාපාද හැඟීම මේ පැත්තෙන් අඩු වෙන්න පටන් ගන්නවා. මෛත්‍රී භාවනා ආදී කරන්න මෛත්‍රියේ ආනිසංස වාරය ගැන හිතන්න මෛත්‍රී සහගතව ජීවත් වෙන්න ව්‍යාපාදයේ බලය අඩු වෙලා එක මොහොතක් වෙනවා ව්‍යාපාද නැතිම අවස්ථාවක්. අම්මා අරමුණු කරත් තරහක් උපදින්නේ නැහැ. තාත්තා අරමුණු කරත් තරහක් උපදින්නේ නැහැ. ස්වාමියා භාර්යාව අරමුණු කරත් තරහක් උපදින්නේ නැහැ. දරුවෝ අරමුණු කරත් තරහක් උපදින්නේ නැහැ. පරණ තරහකාරයෝ අරමුණු කරත් තරහක් උපදින්නේ නැහැ. වර්තමානයේ තමන්න වෛර කරන අය අරමුණු කළත් තරහ උපදින්නේ නැහැ. එතෙන්ට ඔය හිත ගන්නම පුළුවන්. මේ ලෝකේ තමන්ට වර්තමානයේ වෛර කරන අය දිහා උකුලේ ඉන්න දරුවෙක් දිහා බලනවා වගේ බලන්න පුළුවන් මානසිකත්වයක් උතනින් ගන්න පුළුවන්. ඒක අපි කරගන්න ඕනේ. ඒක තමයි මෛත්‍රී පාරමිතාව කියන්නේ. නිවන් දකින්න අනිවාර්යෙන්ම ඕන. ඊළඟට අපේ ජීවිතේ තියෙන්න ඕනේ මරණානුස්සතිය. අපේ මරණය ගැන හොඳ සිහියක් තියෙන්න ඕන. මරණය ගැන සිහියෙන් ඉන්න ඕනේ ගැන. ඒ කියන්නේ මරණය ගැන සිහියෙන් ඉන්නවා කියන්නේ මැරෙන එක ගැන හිතේ අවධානයක් තියෙනවා. මැරෙන එක පිළිබඳව මතක් වීමක් තියෙනවා. කවුද? තමන් දකින අය නේද? මතක් වෙන අය නේද? ඇසුරු කරන සමාජිකාවන් කොයි වෙලේ ඒ කියන්නේ යාළගේ ජීවිතවල තියෙන අවිනිශ්චිත ස්වභාවය ගැන අපට හැඟීමක් තියෙන්න ඕනේ. කියන්නේ අපට ලැබිලා තියෙන අපට මේ ලැබිලා තියෙන ජීවිතේ මකුළු දැලක් වගේ. මකුළු දැල හරීම දුබලයිනේ. අන්න ඒ වගේ අපේ ජීවිතේ හරීම දුබලයි. ඩෙන්ගු මතුරුවාට බැරිද අපිව මරලා දාන්න? වෛරස් එකකට බැරිද අපිව මරලා දාන්න? නේද? පිළිකාවකට බැරිද අපිව මරලා දාන්න? වාහනයකට බැරිද අපිව චප්ප කරලා මරලා දාන්න? නේද? ඒ වගේ දියපහරකට පුළුවන් අපිව මරලා දාන්න, සුනාමියකට පුළුවන් අපිව මරලා දාන්න, නායෑමකට පුළුවන් අපිව මරලා දාන්න, හෘදයාබාධයකට පුළුවන් අපිව මරලා දාන්න. නේද? ඒ වගේ අපේ ජීවිතය කියන්නේ අපි මෙහෙම හිටියට හරීම භයානකයි අපේ ජීවිතය. කොයි වෙලේ ගැසිලායි දන්නේ නැහැ. එතකොට ඒක අපේ අම්මගේ ජීවිතෙත් තියෙනවා. අම්මගේ ජීවිතය කියන්නේ කොයි වෙලේ කරගෙන ගැසිලා යන්න පුළුවන්. දැන් පින්නත් අය හිතන්න හොඳට හුලං හමන තැනක පහනක් පත්තු කරලා තියෙනවා කියලා. එක දිගට හුලං හමනවා. එතන දැන් පහනක් පත්තු වෙනවා. දැල්ලගෙන මොන වගේ හැඟීමක් දෙන්නේ? කොයි වෙලේ නිවෙයිද දන්නේ නැහැ. කොයි වෙලේ නිවෙයිද දන්නේ නැහැ. වෙලාවක් කියන්න බෑ. කොයි වෙලේක හරි නිවෙනවා. නේද? කොයි වෙලේ හරි මේක නිවෙන්න පුළුවන්. අන්නේ පහන් දැල්ල වගේ අම්මා දකින්න. කොයි වෙලේක හරි නිවෙනවා. මැරෙනවා. පහන් දැල්ල වගේ ස්වාමියා භාර්යාව දකින්න. ඒක අදහන්න කියලා අපි කියන්නේ. ඔය කිව්වට මැරෙන්නේ නැහැ කියලා හිතන්න එපා. නේද? ඔය කිව්වට මැරෙන්න කන්නේ නැහැ කියලා හිතන්න එපා. එහෙම කියන්නේ කොහොමද අපි? මොකද්ද ඒකට සහතිකේ? අන්න ඒ වගේ අපේ ජීවිතවලට සමීපලින් ඇත්තටම තමන්ගේ ජීවිතේ නොහිතපු අවස්ථාවල් වල මැරිච්චයි නැද්ද? හීනෙන් අපි කියන්නේ ගහක් ගලක් වගේ හිටපු මිනිස්සයා නේද? මැරුණේ. අන්න බලන්න. එතකොට ගස් ගල් වගේ ශක්තිමත්ව ඉන්න අය පවා නේද? පහන නිවිල යනවා වගේ මරණයටපත් වෙනවා වගේ හැම වෙලේම ජීවිතේ අවබෝධයක් තියෙනවා. ලස්සන උපමාවක් තියෙනවා අරක සූත්‍රය. මට අරක කියන ශාස්ත්‍රුන් වහන්සේ මේ එක සැරයක මට මතකයි සූත්‍ර දේශනාවක් තියෙනවා. ඔන්න මරණයට කැපවෙච්ච එළදෙනක් ඉන්නවා. දැන් අපේ රටෙත් උහුම වෙනවනේ. මරණයට නේද? මරන්නේ සමහර අය මේ හරක්. අපි හිතමු දැන් අද උදේ තීරණය කරනවා මේ හරකා මේ එළදෙන මරන්න ඕනේ කියලා යම් කිසි කෙනෙක්.
දැන් මෙයා එකගෙන යනවා ගව ඝාතකාගාරයට. මෙයා පියවරෙන් පියවර මොකටද ලං වෙන්නේ? මරණයට. මැරෙන්න නියම වෙච්ච සතා පියවරෙන් පියවර ලං වෙන්නේ මරණයට. අපිත් මැරෙන්න නියම වෙච්ච අයද නැද්ද? මැරෙන්න වරෙන්තු ලැබිලාද නැද්ද අපිට තියෙන්නේ? ඒ වරෙන්තු ලැබිලා තියෙන අපට. ඉපදෙන්නෙම මැරෙන්න. බුදුරජාණන් වහන්සේවත් හිටියද අවුරුදු දසදහස් ගණන් නෑ. බුදුරජාණන් වහන්සේගේ ත්‍රූපස්කන්ධයේ අවුරුදු 80න් ජීවිතේ බිඳලා ගියා. නේද? රහතන් වහන්සේලාගේ ජීවිතත් අවුරුදු ඒ ආයුෂය සෙවීමත් එක්ක බිඳලා ගියා. ඒතර අන්න ඒ වගේ ගවඝාතකාගාරයකට අරගෙන යන ගවයා පියවරෙන් පියවර මරණයට ලං වෙනවා වගේ අපේ ජීවිතත් මොහොතින් මොහොත මරණය කරා යන්නේ. අන්න ඒ විදියට හරියට කඩුවක් අමෝරාගත්ත වදකෙක් කොයි වෙලේක හරි කඩුවෙන් ගහයි වගේ. අපේ පිටිපස්ස ඉන්නවා නම් කඩුවක් අමෝරාගත්ත මිනිහෙක් මං ඔහෙට කොයි වෙලේක හරි ගහනවා කියලා කොයි වෙලේක හරි ගහනවා. අන්න ඒ වගේ තමයි මරණය කියන එක. මෙන්න මේ ධර්මතාවය ගැන අපි හිතන්න ඕන කුසල් උපදින විදියට. අපේ ජීවිත මරණයටපත් වෙන්න පුළුවන්. ඒ හින්දා මම අප්‍රමාදීව කුසල් වඩන්න ඕනේ. නේද? මේ තියෙනවා නම් යම් කාලයක් මට ජීවත් වෙන්න පුළුවන් තරම් සිල්වත් වෙන්න ඕනේ. පුළුවන් තරම් ගුණවත් වෙන්න ඕනේ. පුළුවන් තරම් දන් දෙන්න ඕනේ. පුළුවන් තරම් සමාධිය වඩන්න ඕනේ. පුළුවන් තරම් විදර්ශනා. මෙන්න මේ විදියට අපේ ජීවිතවල මරණානුස්සතිය ආදී භාවනා කරන්න ඕනේ. නේද? වීර්යය වැඩෙනවා. ඒ වගේ අනිත්‍ය ස්වභාවය පිළිබඳ සංකල්ප වෙනවා. අනිත්‍යය ගැන හැඟීම් වෙනවා හොඳ. අනිත්‍යය මැරෙනවා කියලා මතක් වෙනකොට එයාලක එනවා නිකන් හොඳ සෞම්‍ය හැඟීම් වෙනවා. අනේ ඉතින් ඇත්තට මේ මනුස්සයාත් මැරෙන්න ඉන්න කෙනෙක් නේ. හොඳ නෑ අනේ මම මෙහෙම කරන්න. නේද? අන්න ඒ වගේ නේද? අපි හොඳින් ඉන්න ඕනේ. ටික කාලයනේ අපිට ඉන්න තියෙන්නේ මෙහෙම. අන්න ඒ හොඳ සංකල්ප වෙනවා. පෞල් ජීවිත පැත්තෙන් ගත්තොත් එහෙම. අන්න ඒ වගේ මරණානුස්සති භාවනා ඊළඟට අසුභානුස්සතිය. අන්න ඒ විදිහේ භාවනා කර අපේ ඇලීම දැන් මේවා කෙරුණොත් ඇලීම පාලනය වෙනවද නැද්ද? අනිවාර්යෙන්. ගැටීම් අඩු වෙනවා. මුලාවීම් අඩු වෙනවා. දැන් මම මුලින්ම කිව්ව නේද අපේ අකුසලෙත් පාලනය කර ගැනීමේ හැකියාව තියෙන්න ඕන කුසලෙත් පාලනය කර ගැනීමේ හැකියාව තියෙන්න ඕන කියලා. කිව්ව නේද මම මුලින්ම? මොකද කුසලයේ පාලනය කරනවා කියන්නේ? ඒක මේ වගේ දෙයක්. දැන් අපි හිතමු අපි නිරන්තරයෙන්ම ආනාපාන සති භාවනාව කරන කෙනෙක් කියලා. ආනාපාන සති භාවනාව තුළ වැඩෙන්නේ අකුසල්ද කුසල්ද? කුසල්. දැන් ආනාපාන සති භාවනාව හොඳට පුරුදු කරලා අපි හොඳ කුසලතාවයක් ඇති කරගන්නවා. කුසල් උපදිනවා. අපි යනවා බුද්ධානුස්සතියට. බුද්ධානුස්සතියට ගියාට පස්සේ දැන් වඩන්න ඕන බුද්ධානුස්සතිය වැඩෙන්නේ ආනාපාන සතිය න ะ. මෙයාට කුසල හැඟීම් පාලනය කරගන්න බෑ. හරිද? අපි හිතමු කෙනෙක් වුණ හොඳට මෙත්තානුස්සතිය වඩනවා. මෛත්‍රී භාවනාව හොඳට කරනවා කුසල හැඟීම්. මෙයා ඊළඟට යනවා ආනාපාන සතිය වඩන්න. මෙන්න ආනාපාන සතිය වඩනකොට මෛත්‍රිය වැඩෙනවා. එතකොට එයාගේ ජීවිතේ කුසල හැඟීම් පාලනය මදි. අපේ හිත හරියට මෙහෙමයි. අවසාන වශයෙන් මෙහෙම කියන්න. ක්ලේ ගුලියක් ගන්නකෝ. ක්ලේ ගුලිය අරගෙන අපිට ඒක කැමැති අතට හරව එක දේවල් හදන්න බැරිද? බෝල හදන්න පුළුවන්, බැට් හදන්න පුළුවන්, බෝනිකෝ හදන්න පුළුවන් නේද? චූරි සෙල්ලම් බට හදන්න. ඒ ක්ලේ ගුලිය හරව අපි එක විදියට හැඩගස්ස ගන්නවා. අන්න ඒ වගේ ඔය මනසත් නේද? නුවණින් කැමැති විදියට හැඩගස්ස ගැනීමේ හැකියාව ඇති කර ගන්න ඕනේ. අන්නේ හිතට කියනවා කර්මන්නේ මනස කියලා. හොඳට කර්මන්නේ වෙච්ච ශක්තිමත් වෙච්ච මනසක්. කැමැති අතට කැමැති නම් ආනාපාන සතිය වඩනවා, කැමැති නම් මෛත්‍රිය වඩනවා. නේද? ඒ වගේ තමන්ට කැමැති නම් සමාධිගත වෙනවා, කැමැති නම් මේ අදාළ කාලය තුල සමාධිය තුල ඉඳලා එළියට එනවා. ඒ වගේ මේ සමාධි කුසලතා ආදිය අර ක්ලේ ගුලියක් කැමැති විදියට හරව හදගන්න කැමැති විදියට සකස් කරනවා වගේ නුවණින් අපේ මනස යහපත් දේවල් වල යෙදවීමේ හැකියාව අපට තියෙන්න ඕනේ. ඒකට තමයි බුදුරජාණන් වහන්සේ උපමා භාවිතා කළේ. වේගෙන් ගහගෙන සැඩපහර හරහට වේලි බඳිනවා. වතුර පාර හරවනෝ කුඹුරු වලට. ඒ වගේ මේ මනසත් සැඩපහරක් වගේ මේ මනසත් හරවන්න ඕන හොඳ පැතිවලට. අන්න ඒ වගේ අපේ මනස ඒ වගේ නුවණින් ඒ වගේ தත්යකට පත් කර ගන්න ඕන කුසල හැඟීම්
වඩන්නත් කුසල හැඟීම් අවශ්‍ය විදිහට පාලනය කරගන්නත් අකුසල හැඟීම් දුරු කරගන්නත්. ඉතින් මේ පින්නන්ත පිළිස ලොකු හැඟීමක් ඇති කරගන්න ඕනේ. විශාල හැඟීමකින් මේ දායකත්වයෙන් දරන පින්නන්ත හැමදෙනාම මේ වැඩ කටයුතු සිද්ධ කරගත්තේ නිවන් දැකීමේ බලාපොරොත්තුවෙන්. ඒතර නිවන් දැකීමේ බලාපොරොත්තුවක් සංසාර ජීවිතය අපට හරියම අඩුවෙන් ඇති වෙන්නේ. මේ ලෝකයේ ඉන්නව කෝටි 800ක්. කී දෙනාටද නිවන් දකින්න හිතෙන්නේ මේ ජීවිතේ? කොච්චර සුළු පිරිසකටද? කොච්චර සුළු පිරිසකටද සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් පත්තුන තත්ත්වයටපත් වෙන්න හිතෙන්නේ නිවන් දකින්න හිතෙන්නේ. ඉතින් අන්‍යයක උදාාර හැඟීම් තියෙන දායකත්වයෙන් දරන පිරිසත් ලෝකේ බණහන පින්නන්ත අපේ පිරිසත් ශාල හැඟීමක් ඇති කරගන්න ඕනේ. මමත් මගේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ හමුන මේ කාලේ මේ බුද්ධානුස්සතිය ආදී මේ භාවනා කමඨහන් වඩමින් මෛත්‍රී ආදී කුසලතාවයන් හිතේ ඇති කරගනිමින් ඊටමත් සුවපත් වූ විවේකී මනසක් ඇති කරගත්ත නිවන් දැකපු ශ්‍රාවකයෙක් බවට පත් වෙනවා කියලා ප්‍රාර්ථනා ඇති කරගන්න. අද දවසේ ධර්ම දේශනාව සඳහා සදැහැති දායකත්වයේ දරන්නේ නන්දා පියසීලී මහත්මිය ගල්කන්ද හෙට්ටිපොළ ප්‍රදේශයේ ඉඳලා. ඉතින් ශ්‍රද්ධාවන්ත මහත්මිය සඳහන් කරනවා 2018 4/16 අප්‍රේල් මාසයේ 16 වෙනි දිනට යෙදෙන 70 වෙනි ජන්මදිනය වෙනුවෙන් හා මේ ගෞතම බුද්ධ ශාසනය තුලදීම චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීමේ බලාපොරොත්තුෙන් දායකත්වයෙන් දරන බව. ඉතින් අපි කවුරුත් ප්‍රාර්ථනා කරමු අපි මේ සිද්ධ කරගත්ත මහා කුසල ධර්ම හේතු වෙලා නන්දා පියසීලී මහත්මියට මෞතුමියට මේ බුද්ධ ශාසනය තුලදීම සංසාර දුක් නිමා කරගෙන උතුම් නිවනින් සැනසෙන්න මේ පුණ්‍ය ශක්තිය පාරමිතාවක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සඳහන් කරනවා 40 වසරකට පෙර මියගිය තමන්ගේ දයාබර පියාණන්ටත් 34 වසරකට පෙර මියගිය තමන්ගේ දයාබර මෑණියන්ටත් මේ පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. තමන් මේ ලෝකෙට බිහි කරලා හදලා වඩලා අප්‍රමාණ දුක් විඳලා ජීවිතයට යහපත සිද්ධ කළ පින්නද දෙමව්පියන්ට මේ කුසල් මේ පින් හේතු වෙලා සංසාර ජීවිතේ සූපත් කරගෙන සංසාර ගමන නිමා කරගෙන වහවහ නිවනින් සැනසෙන්න හැකි වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ශෙත් ප්‍රාර්ථනා කරනවා 2018 අප්‍රේල් 16 වන දින 12 වෙනි උපන්දිනය සමරන ආච්චි මුණුබුරයි දෙන්නම එකම දවසේ උපන්දිනේ සමරලා තියෙන්නේ. තිසල් දිල්මිත් රාජගුරු මුණුබුරාට ආශිර්වාද කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ පින්වන්ත දරුවටත් අපි ආශිර්වාද කරනවා. ඊටාම ගුණධර්මයන්කින් පිරුණු සිල්වන්ත පින්නන්ත දරුවෙක් විදියට මේ ජීවිතය සකස් කරගන්න, මේ ජීවිතය සාර්ථක කරගන්න, අවසාන වශයෙන් නිවනින් සැනසෙන්නත් මේ පින් මේ කුසල් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සඳහන් කරනවා සියලුම දරුවන්ටත් සියලුම මුණුබුරු මිනිබිරියන් සත් සහභාගී වන සියලු දෙනාටත් නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරන්න කැමැති බව සඳහන් කරනවා. ඒ සියලු දරු මුණුබුරු මිනිබිරියන්ටත් සහභාගී වන මේ පින්නන්ත අපේ පිරිසටත් මේ කුසල් මේ පින් හේතු වෙලා නිදුක් නිරෝගී භාවයම ලැබෙත්වා කියලා ආශිර්වාද කරනවා. පූජ්‍ය දරණාගම ගෞරවනීය කුසලධම්ම නායක මාහිම්පාණන් වහන්සේටත් නිවන් සුව ප්‍රාර්ථනා කරනවා. පූජ්‍ය ගලයායේ පියදස්සී ගෞරවනීය නායක හිම්පාණන් වහන්සේටත් පූජ්‍ය විල්බාගෙදර ගෞරවනීය ඥානිස්සර හිමිපාණන් වහන්සේටත් ඒ වගේම දේශකයන්න් වහන්සේටත් ලංකාවාසී ලෝකවාසී සියලුම මහා සංඝරත්නයටත් මේ පින් මේ කුසල් හේතු වෙලා සියලු සිත ශාන්තිය සැනසීම ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අවසාන වශයෙන් අපි මේ ලෝකෙට බිහි කරපු පින්නන්ත අම්මා තාත්තා ඉන්නවනම් මේ පින්නන්ත අපේ දෙමව්පියන්ටත් අපි මේ කරගන්න කුසල් මේ පින් හේතු වෙලා නිදුක් නිරෝගී භාවය ලැබේවා, ආයුරාෝග්‍ය සම්පන්නිය ලැබේවා. අපි නිවන් දකින්නත් කලින් අපේ දෙමව්පියෝ සංසාර දුකෙන් නිදහස් වේවා කියලා ප්‍රාර්ථනා කරන්න. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු සාසනං චිරන් රක්칸තු දේශනං චිරන් රක්칸තු මම් පරන්ති. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි.